ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අද ඔයාලට අරන් ආවේ අරාබි ජාතිකයන්ගේ දක්කූස් හදන විදිය තමයි. දක්කූස් කියන්නේ තක්කලි වලින් හදන හොද්දක්. ඒක තක්කලි විතරක්ම තමයි එකතු කරන්නේ. ඉතින් එකතු වෙන වීඩියෝ එකත් එක්කලා වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා තවමත් Maleedesilva කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. මෙන්න මේ විදියට තමයි තක්කලි අරගෙන ඉස්සරලා උඩින් අපි මේ විදියට පොඩ්ඩක් ඉරි හතරක් ඇඳ ගන්නවා හතර පැත්තට. ඉතින් වෙන් වෙන්න කපන්නේ නැහැ. කලින් හොදලා ඊට පස්සේ මේකේ උඩ කොටස කපලා පොඩ්ඩක් අයින් කරත් කමන්නේ. එහෙම නැතත් ඔයාලා තැඹුණාට පස්සේ මේක උඩ කොටස නැට්ට කොටස අයින් කරන්න පුළුවන්. ඉතින් මේ විදියට කපලා ඊට පස්සේ මේක විනාඩි 3ක් විතර උණු වතුරෙන් තඹ ගන්න ඕනේ. ඒ තඹ ගත්තාම මේකේ ස්කින් එක ගලවන්න අපිට හරිම ලේසියි. ඉතින් මේකේ ස්කින් එක තියනවට වඩා හොඳයි ගලවලා හදන එක. සමහර අය නම් මේක ඔහොමත් බ්ලෙන්ඩ් කරනවා. ඉතින් මේක ස්කින් එක අයින් කරන එක තමයි ගොඩක්ම හොඳ. ඔන්න මේ විදියට මම විනාඩි 3ක් මේක වහලා තඹ ගන්නවා. සුදු ලුණු ගම්මිරිස් සහ ලුණු තමයි මේකට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම මම මේකට ගන්නවා මේ මොකද මේක හදන්නේ machboos හදනකොට ඒකට අපි chicken තඹ ගන්නවනේ. ඒ තඹ ගන්න වතුර කෝප්ප භාගයක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට ඒ තඹ ගන්න වතුර නැතිනම් ඔයාලට පුළුවන් මැගි කෑල්ලක් එකතු කරලා වතුර ටිකක් chicken වතුර ටිකක් හදාගන්න. ඔන්න විනාඩි 3කට පස්සේ තැඹිලා තියෙන්නේ. ඉතින් මේක ගොඩක් තඹන්නේ නැහැ. මේ විදියට විනාඩි 3ක් තඹ ගත්තම ස්කින් එක ගලවන්න ලේසි. දැන් තඹලා ඉවරයි. ඊට පස්සේ මම මේක අයින් කරලා මෙන්න මේ විදියට තමයි ස්කින් එක ගලවගන්නේ. දැන් හරි මම මේක වතුරෙන් ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපි මේකේ පොතු අයින් කරලා බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් බ්ලෙන්ඩ් කරගන්න ලේසි ගෑරුප්පකින් ටිකක් පොඩි කරගත්තාම මේ වෙනකොට මම සුදු ලුණු ගෙඩි 3ක් ගාගෙන තියෙනවා. මෙතන තක්කලි ග්‍රෑම්ස් 250ක් විතර තියෙනවා. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ලුණු කුඩු තේ හැඳි භාගයකුත් ගම්මිරිස් කුඩු තේ හැඳි කාලකුත් අරන් තියෙනවා. ඒ වගේම තඹගත්තු chicken වලින් මම වතුර කෝප්ප භාගයක් අයින් කරලා තියෙනවා. කුකුල් බත හදන්න ඒ කියන්නේ machboos හදන්න තමයි ගත්තේ. ඒකට තමයි මේ දක්කූස් එක හදන්නේ. මාළු බත, මස් බත, ඒ වගේම ඉස්සු බත ඒ හැම එකකටම මේක තමයි කන්නේ. ඒගොල්ලෝ වෙන කරි ගන්නෙ නැහැ. ඉතින් අලුතෙන් එන කෙනෙකුට මේක අවශ්‍ය වෙනවා. මේක දන්නතුව හදන්න බෑ. ඒගොල්ලන්ගේ රසටම හදලා දෙන්න ඕන. මේක මම අප්ලෝඩ් කරන්නේ මේ වීඩියෝ එක. මොකද මේ රටවල් වලට අරාබි රටවල් වලට අලුතෙන් එන අයට පහසුවක් විදියට තමයි නොදන්න කෙනෙකුට දක්කූස් එක හදාගන්න පුළුවන්. කුකුල් බත හදලා, මස් බත හදලා, එහෙම නැතිනම් ඉස්සු බත, මාළු බත හදලා ඒ හතරට ඒ වගේම පරිප්පු බතටත් මේක අවශ්‍ය වෙනවා. ඔය බත් වර්ග එක්කලා මේගොල්ලෝ කන්නේ මෙන්න මේ කරි එක තමයි. අපි වගේ ඔය එළවලු එක එක කරි වර්ග කන්නේ නැහැ. එයාලා කන්නේ මේක තමයි. නම්බර් 1 එකටම මේගොල්ලන්ට අවශ්‍ය වෙන දෙයක් තමයි මේ දක්කූස් එක. මේ තියෙන්නේ chicken තඹගත්තු වතුර කෝප්ප භාගයක්. ඉතින් ඔයාලා කැමති නම් මේවා chicken වතුර තියාගන්න බැරුව ගියොත් ඔයාලට පුළුවන් මැගි චූටි කෑල්ලක් එකතු කරගන්න. ඉතින් මම කවදාවත් මැගි එකතු කරන්නේ නැහැ. ඔයාලා දන්නා මම කවදාවත් මැගි එකතු කරලා කෑම හදන්නේ නැහැ. ඒ වගේම මම මේකට තක්කාලි paste හැඳි මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. KDD එක තමයි. ඒ ලුණු ගම්මිරිස් එකතු කරගෙන හොඳින් කලවම් කරලා ඊට පස්සේ විනාඩි 6ක් මේක උයා ගන්නවා. මෙන්න මේ විදිහට තමයි විනාඩි 6කින් අපි දක්කූස් එක රෙඩි කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාලටත් මේක වැදගත් වෙයි කියලා. ඔයාලට වැදගත් වුණා කියලා හිතෙනවා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. මගේ ආදරණීය යහළු එළියන්ට තමයි මේක රටවලට එන අලුතෙන් එන අයට තමයි මේ වීඩියෝ එක මම විශේෂයෙන් අප්ලෝඩ් කරන්නේ. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. රස බලන්න තමයි දැන් තියෙන්නේ. තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. රැඳි සිටියට ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම්. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.